ආයිබෝන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරෙන් ඔයාලා එකතු කරගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න සූදානම් වෙන්නේ කේක් එකකට කොහොමද fresh flowers සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් ගොඩාක් දෙනා මගෙන් මේ ගැන අහලා තිබ්බා. කේක් එකකට fresh flowers සම්බන්ධ කරගන්නකොට මල් ටික fresh එකේ පැය කිහිපයක් තියාගන්න මොන වගේ දේවල්ද කරන්න ඕනේ. ඉතින් කොහොමද fresh flowers ටික කේක් එකට සම්බන්ධ කරන්න ඕනේ කියන කාරණාවන් ගැන. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට ඒ සම්බන්ධව කියලා දෙනවා. ඉතින් මේ තියෙන්නේ මම fresh flowers සම්බන්ධ කරලා හදපු කේක් එකක්. ඉතින් මේ කේක් එකට මේ fresh flowers ටික කොහොමද මම සම්බන්ධ කරගත්තේ කියලා මුල සිටම ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මේ තියෙන්නේ අද මම කේක් එකට සම්බන්ධ කරන මල් දෙක සහ කොළ ටික. ඉතින් කේක් එක ඩිලිවර් කරන දවසට කලින් දවසේ රෑ තමයි මම මල් ටික මල් කඩෙන් අරගෙන ආවේ. ඉතින් ඊළඟ දවසේ උදේ 11ට තමයි මට කේක් එක ඩිලිවර් කරන්න තිබ්බේ. ඉතින් ඩිලිවර් කරන්න පැයකට කලින් තමයි මම මේ විදියට කේක් එකට මල් ටික ගහන්න සූදානම් වෙන්නේ. ඉතින් මල් ටික අරගෙන ආවට පස්සේ මම ටැප් එකට අල්ලලා පෙති ටික කැඩෙන්නේ නැති වෙන්න මල් දෙක සහ කොළ ටික හොඳින් හොදලා ගත්තා. මොකද ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මල් ටික සහ කොළ ටික හොදලා ගන්න ඕනේ. මල් කඩවල එක එක ස්ප්‍රේ මේවට ස්ප්‍රේ කරන නිසා. ඉතින් ඊට පස්සේ මම මේ විදියට වතුර භාජනයක් ඇතුළට මල් ටිකයි කොළ ටිකයි දාලා මේ විදියට තමයි මම සම්පූර්ණ රෑම තියාගත්තේ. ඉතින් ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා පොඩි පුළුන් කෑලි දෙකක්. ඒත් එක්කම මේ තියෙන්නේ ෆ්ලෝරල් ටේප් එක. ඔයගොල්ලෝ දන්නවා අපි මල් හදනකොට භාවිතා කරන්නේ. ඉතින් කොළ පාට සහ සුදු පාට මේ ඕනම එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම එක මලක් මේ විදිහට අරගන්නවා. අරගෙන මම නටුව මේ විදිහට කපා ගන්නවා. ඉතින් මම මෙතන නටුව ටිකක් වැඩියෙන් කපනවා. ඔයාලා නටුව ගොඩාක් පොඩියට කපා ගන්න. මොකද මම පස්සේ නැවතත් මේ නටුව පොඩ්ඩක් පොඩි කරගත්තා. ඊට පස්සේ මම ෆ්ලෝරල් ටේප් එකෙන් මේ වගේ කෑල්ලක් කඩා ගන්නවා. දැන් මම පුළුන් කෑල්ල මේ විදිහට වතුරේ පොංගවලා හොඳට ඒ වතුර ටික මිරිකලා අයින් කරන්න ඕනේ. ඉතින් ලොකු පුළුන් කෑල්ලක් ගන්න එපා. ගොඩාක් පොඩියට තුනියට පුළුන් කෑල්ලක් ගන්න. මේ පුළුන් කෑල්ලත් ලොකු වැඩි. ඉතින් මම ඒකෙන් මේ විදිහට අයින් කරලා දානවා. තෙතමනය දෙන්න විතරයි අපට ඕනේ මලට. ඒක නිසා ගොඩාක් හීනියට තුනියටම පුළුන් කෑල්ල ගන්න. ඊට පස්සේ මම මේ විදියට නටුව වටේටම මේ පුළුන් කෑල්ල මේ විදියට ඔතනවා. ඉතින් මම මේ ඔතන ටිකක් වැඩි. ඊට වඩා ගොඩාක් අඩුවෙන් ඔයාලා ගන්න. ඊට පස්සේ මම ෆ්ලෝරල් ටේප් එක මේ විදියට අරගෙන ඒක ඇක්ටිවේට් වෙන්න ඔයාලා ෆ්ලෝරල් ටේප් එක පොඩ්ඩක් අදින්න ඕනේ. ඊට පස්සේ මේ විදියට මම නටුව වටේට ඔතාගෙන යනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක ටිකක් මහතයි. ඉතින් ඔයාලට මම එකයි කිව්වේ ගොඩාක් හීනියට ගන්න පුළුන් කෑල්ල ගොඩාක් හීනි වෙන තරමට හොඳයි. ඉතින් මේ විදියට හොඳින් ඔතාගෙන මම මේ මල පැත්තකින් තියා ගන්නවා. ඉතින් මේ විදියට තමයි අපි මල හදාගන්නේ. ඉතින් මම අනිත් මලත් මේ විදියට අරගෙන කලින් කරපු විදිහටම කරගන්නවා. ඉතින් කලින් මලේ විදිහටම තමයි මම මේකෙත් කරන්නේ. ඉතින් මේකෙත් මම නටුව ටිකක් දිගට කපාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා නටුව ගොඩක් පොඩියට කපා ගන්න. ඒත් එකම පුළුන් කෑල්ලත් ගොඩාක් තුනියට අරගන්න. එතකොට මෙච්චර මහතට එන්නේ නැහැ. මේ වගේ මහතට උනාම අපිට කේක් එකට ගහන්න අමාරුයි. ඒක නිසා ගොඩාක් හීනියට ගන්න. ඉතින් මේ විදිහට මම මල් දෙක ලෑස්ති කරගන්නවා. ඉතින් විශේෂයෙන් මතක තියාගන්න අපි මේ මල් හොඳට හොදලා ගන්න ඕනේ. මම කලින් කිව්වා වගේ මල් කඩෙන් ගෙනාව ගමන් හොඳට හොදලා ගන්න. ඉතින් මේ තියෙන්නේ මම භාවිතා කරන අතු ටික මේ ටිකත් මම හොඳට ටැප් එකට අල්ලලා හොදලා තියෙන්නේ. අපිට දැන් කේක් එකට මේ දේවල් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම අද ඩෙකොරේට් කරන කේක් එක කිලෝ 1 කේක් එකක්. ඉතින් අයිසිං වලින් තමයි මම ඩෙකොරේට් කරලා තියෙන්නේ. ඔම්බ්‍රේ ස්ටයිල් එකට තද රෝස පාට සහ ලා රෝස පාටින් තමයි මම ඩෙකොරේට් කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ හීනි ස්පැචුලා එකක් අරගෙන මම මෙන්න මේ විදියට උඩට ඇඳගෙන ගියා. ඉතින් ඒ විදියට තමයි මේ පැටර්න් එක මම කේක් එකට දාගත්තේ. ඊට පස්සේ සිල්වර් කලර් එකකින් බෝල ටිකක් තනින් තන
මේ විදිහට තියාගත්තා. ඉතින් ඊට පස්සේ හොඳින් කේක් එක ෆ්‍රිජ් එකට දාලා පැයක් එකමාරක් විතර හොඳට සෙට් කරලා අරගෙන තමයි දැන් මේ තියෙන්නේ. ඉතින් උදේ 11ට මට කේක් එක දෙන්න තියෙන්නේ. දැන් උදේ 10යි. ඉතින් අපි කේක් එක ඩිලිවර් කරන්න ඔන්න මෙන්න තියලා තමයි මේ විදිහට ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් කේක් එකට ගහන්න ඕනේ. ඉතින් මම හොඳින් පිරිසිදු කරගත්ත කොළ ඉති ටික මේ විදිහට කේක් එක උඩ වටේටම මේ වගේ ගහ ගන්නවා. ඉතින් ඔයාලා දන්නවනේ මල් කඩවලදී එක එක කෙමිකල්ස් වර්ග මේවට ඉහිනවා. ඒක නිසා අපි කේක් එකට මේ දේවල් සම්බන්ධ කරන්න කලින් හොඳට හොදලා පිරිසිදු කරලා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට සම්පූර්ණ කේක් එකේ උඩ කොටස මම කොළ අතු වලින් මේ විදිහට ඩෙකොරේට් කරගන්නවා. ඊට පස්සේ මම එක මලක් අරගෙන මේ විදියට ඇතුළට ඔබනවා. ඉතින් ඔයාලට මම කිව්වා කලින් මම නට්ට ටිකක් දිගට කපා ගත්තා. ඉතින් එතකොට මේක කේක් එකට සම්බන්ධ කරන්න ටිකක් අමාරුයි. ඊට පස්සේ මම නට්ට තව ටිකක් කොට කරගත්තා. එතකොට ඔයාලට ඉතාමත් ලේසියෙන් මේ මල කේක් එක ඇතුළට බස්සන්න පුළුවන්. ඉතින් මේ විදියට නට්ට කොටට කපලා මම මල කේක් එකට සම්බන්ධ කරගත්තා. අනිත් මලෙත් නට්ට කොටට කපලා මම මේ විදියට කේක් එකට සම්බන්ධ කරගත්තා. ඉතින් ඊට පස්සේ මම කේක් එකේ ඉතුරු අඩුපාඩු ටික පිරෙන්න මේ විදියට කොළ වලින් ඩෙකොරේට් කරගන්නවා. ඉතින් මල් දෙක වටේටම මම මේ වගේ කොළ වලින් ඩෙකොරේට් කරගන්නවා. මම මේ කොළ වලට කියන නම නම් දන්නේ මේ මල් කඩවලට ගියාම ඕගලන්ට මේ වගේ කොළ වර්ග තියෙනවා ගන්න. ඉතින් රෝස කොළයි ඒ අනිත් කොළ జాතියයි දෙකම එකතු කරලා මික්ස් කරලා තමයි මම මේ විදියට කේක් එක ඩෙකොරේට් කරගන්නේ. ඉතින් කේක් එක ඉස්සරහට පේන්න හොඳට පිරිච්ච විදියට පේන්න මේ කොළ ටික මම මල් දෙක වටේටම ඩෙකොරේට් කරගන්නවා. ඉතින් මේ විදියට තමයි මම ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් ටික කේක් එකට සම්බන්ධ කරගත්තේ. කේක් එක ඩිලිවර් කරන්න ඔන්න මෙන්න තියෙද්දි තමයි ඔයාලා කේක් එකට මල් ටික මේ වගේ සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදියට තමයි කේක් එකකට ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් සම්බන්ධ කරගන්නේ. ඉතින් වීඩියෝ එකේ කියපු දේවල් මම ඔයාලට නැවත විස්තරාත්මකව කියන්නම්. ඉතින් මම දැන් ඔය කේක් එක සතියකට විතර කලින් කරපු කේක් එකක් ඔයාලට මම ෂෝට් එකකුත් දැම්මා channel එකේ. ඉතින් මම කේක් එක අද උදේ 11ට ඩිලිවර් කරන්න තියෙනවා නම් මම ඊයේ රෑ තමයි ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් ටික අරගෙන ආවේ. ඊට පස්සේ එක රැයකට කලින් තමයි ඔයාලා ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් ටික මල් කඩින් අරගෙන එන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අද උදේ 11ට නම් ඔයාලට කේක් එක ඩිලිවර් කරන්න තියෙන්නේ. උදේ 10 විතර වෙනකොට තමයි කේක් එකට මල් ටික ගහන්න ඕනේ. ඉතින් ඒ අරගෙන ඇවිල්ලා මම ෆ්ලවර්ස් ටික හොඳට ටැප් එකට අල්ලලා හේදුවා පෙති ටික කැඩෙන්නේ නැති විදියට. ඉතින් ෆ්ලවර් ෂොප් වල තියෙනකොට ඒගොල්ලෝ මල් වලට එක එක જાතියේ කෙමිකල්ස් ගන්නවා. ඉතින් කේක් එක අපි කන දෙයක් නිසා ඒ දේවල් ඔක්කොම හොඳට පිරිසිදු කරලා තමයි අපි කේක් එකට සම්බන්ධ කරන්න ඕනේ. මල් ටික කඩින් ගෙනාවට පස්සේ හොඳට ටැප් එකට අල්ලලා මල් ටිකයි කොළ ටිකයි හොඳට හේදුවා. ඊට පස්සේ මම වතුර ග්ලාස් එකකට ඒ ටික දාලා මුළු රෑම වතුර එකක දාලා තමයි මේ විදිහට තියාගත්තේ. කේක් එක මට ඩිලිවර් කරන්න තියෙන්නේ 11ටනේ. ඉතින් 10ට තමයි මම කේක් එකට මල් ටික ගහන්න පටන් ගත්තේ. ඉතින් ඔයාලා ඩිලිවර් කරන්න ගොඩාක් ලං වෙලා තමයි කේක් එකට ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් ටික ගහන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මම මල් ටික නැවතත් හොඳට අරගෙන අර වීඩියෝ එකේ කියලා දුන්න විදිහට කේක් එකට සම්බන්ධ කරගත්තා. ඉතින් ඒකෙදි මම ඔයාලට කිව්වා මම ඒ මල් වල නටුව ටිකක් දිගට තමයි කපා ගත්තේ. ඉතින් එච්චර දිගට නටුව කපා ගන්න එපා. එතකොට කේක් එකට සම්බන්ධ කරගන්න අමාරු වෙනවා. ඒක නිසා නටුව ගොඩාක් පුළුවන් තරම් පොඩියට කපා ගන්න. ඊට පස්සේ පුළුන් කෑල්ලත් එච්චර ලොකුවට ගන්න එපා. පුළුන් කෑල්ලත් ගොඩාක් හීනියට තුනීවට ගන්න. හොඳට ඒකේ තියෙන වතුර ටික මිරිකලා ගන්න. ඊට පස්සේ මම ඔයාලට වීඩියෝ එකේදී කිව්වා ෆ්ලෝරල් ටේප් එක ගැන. ඉතින් මේ තියෙන්නේ ඒ ෆ්ලෝරල් ටේප් එක. ඉතින් මේක සුදු පාට, කොළ පාට දෙකෙන්ම අපිට ගන්න පුළුවන්. ඉතින් මේකේ මම ඔයාලට එතනදී කිව්වා මේක නිකම්ම අපිට භාවිතා කරන්න බෑ. මේ ටේප් එක අපි ඇක්ටිව් කරන්න ඕනේ. එතකොට තමයි මේකේ තියෙනවා වැක්ස් එකක්, ගම් එකක් වගේ එකක් තියෙනවා ඇතුලේ. ඒ වැක්ස් එක ඇක්ටිව් වෙන්නේ. එතකොට තමයි. ඉතින් ඔයාලා මෙහෙම නිකම්ම මේක අරගෙන
නිකම්ම මෙහෙම මේක මේ විදියට අරගෙන එතුවට මේක ඇලවෙන්නේ නැහැ. මේකේ ඇතුලේ වැක්ස් එකක් තියෙනවා. ඉතින් ඒ වැක්ස් එක ඇක්ටිවේට් වෙන්න ඕනේ. ඒක ඇක්ටිවේට් වෙන්නේ අපි මෙහෙම තියෙන මේ ටේප් එක මේක ටිකක් මේ විදියට අපි ඇදලා ගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති. මේ විදියට ඇදලා ගත්තාම තමයි මේකේ තියෙන වැක්ස් එක ඇක්ටිව් වෙන්නේ. ඊට පස්සේ තමයි මේක අපි වයර් එකේ හරි මලේ නට්ටේ හරි මේ විදියට ඔතන්න ඕනේ. ඉතින් එතකොට තමයි මේක ඇලවෙන්නේ. මේක ඇක්ටිව් වුණාට පස්සේ තමයි ඇලවෙන්නේ. එහෙම නැත්නම් නිකන් එති යනවා. ඒක නිසා මේ වැක්ස් පේපර් මේ ටේප් එක ගත්තාම මේක මෙහෙම හොඳට ඇදලා ඊට පස්සේ තමයි ඔයාලා අලවන්න ඕනේ. ඉතින් ඒ විදිහට තමයි අපි මේ වැක්ස් ටේප් එක භාවිතා කරන්නේ. ඉතින් ඒ වගේ මලේ නටුව කොටට කපාගෙන පුළුන් කෑල්ල ගොඩාක් තුනිවට ගන්න අපි පොඟවන වතුර ටික හොඳට මිරිකලා තමයි අපි නටුව වටේ ඔතන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි මේ වැක්ස් ෆ්ලෝරල් ටේප් එක අරගෙන ඒක වටේ ඔතන්න ඕනේ. ඉතින් එතකොට කේක් එකට මලේ නටුව සම්බන්ධ වෙන්නේ අපි කොච්චර පිරිසිදු කරත් අපි ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. අපි කන දෙයකටනේ මේ මල ගහන්නේ. ඉතින් කොච්චර වුණත් කොච්චර පිරිසිදු කරත් ඒකේ කිමිකල් තියෙන්න පුළුවන්. ඒත් එක්කම මල ෆ්‍රෙෂ් එකේ තියාගන්න තමයි පැය කීපයක් සාමාන්‍යයෙන් අපි මල කේක් එකට ගැහුවට පස්සෙත් පැය කීපයක් යනකම් ඒක කේක් එකේ තියෙනවා. ඉතින් ඒක හොඳට මල ෆ්‍රෙෂ් එකේ තියෙන්න ඕනේ. ඉතින් ඒක නිසා ඒ ෆ්‍රෙෂ් ගතිය ඇති වෙන්නත් එක තමයි අපි මේ විදිහට පුළුන් කෑල්ලක් ඔතන්නේ. ඉතින් ඒ විදිහට ඔතලා ඔයාලට කේක් එකට සම්බන්ධ කරගන්න ලේසි. ඉතින් ඒ විදිහට තමයි අපි ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් කේක් එකකට සම්බන්ධ කරගන්නේ. ඉතින් ඒත් එක්කම ඔයාලා දැකලා ඇති අපි කේක් බඩු කඩවල සුපර් මාකට්ස් වල තියෙනවා මේ වගේ ලොකු ස්ට්‍රෝ එක. අපි කේක් ස්ටැක් කරන්නත් මේ ස්ට්‍රෝ එක භාවිතා කරනවා. ඉතින් මේ ස්ට්‍රෝ එක උනත් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. අර විදියට පුළුන් කෑල්ල ඔතලා ෆ්ලෝරල් ටේප් එක ඔතලා ඊට පස්සේ ඒ මලේ නට්ට මේ ස්ට්‍රෝ එක ඇතුළට දාලා ඔයාලට ඉතාමත් ලේසියෙන් කේක් එකට මල සම්බන්ධ කරගන්න. ලේසි අපට අවශ්‍ය ප්‍රමාණයට මේක කපාගෙන මලේ නට්ට මේක ඇතුළට දාලා අපිට මේ ස්ට්‍රෝ එක මාර්ගෙන් උනත් කේක් එකට මලක් සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහටත් ඔයාලට පහසුවෙන් ෆ්‍රෙෂ් ෆ්ලවර් එකක් කේක් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න අපි කේක් එක ඩිලිවර් කරන්න ගොඩාක් ලං වෙලා තමයි ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් ටික කේක් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් ඊට අමතරව ඔයාලට පුළුවන් කේක් එක ඩිලිවර් කරන්න කලින් ස්ප්‍රේ බොටල් එකක් අරගෙන මල් දෙකට සහ කොළ ටිකට විතරක් වැදෙන්න කේක් එකට වැදෙන්න නැති වෙන්න පොඩ්ඩක් වතුර ටිකක් ස්ප්‍රේ කරන්න. එතකොට තවත් හොඳට ෆ්‍රෙෂ් පිට ඔයාලට මල් ටික තියාගන්න පුළුවන්. ඉතින් කේක් එකකට ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා දෙන්න තමයි යොමනාව තිබ්බේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලා ඒ සම්බන්ධවත් හොඳ දැනුමක්, නිවැරදි දැනුමක් ලබා ගන්න ඇති කියලා විශ්වාස කරනවා. එහෙනම් ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාලට notification එකක් එයි. එහෙනම් ඉතින් අද සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.